இன்றைய தினம் இலங்கை நாடாளுமன்றத்தினுடைய அமர்வானது ஆரம்பமாகி இருக்கின்றது. இந்த நிலையில் இன்றைய தினம் ஒரு பெரும் சர்ச்சையானது ஏற்பட்டிருக்கின்றது. அந்த வகையில் இந்த விடயம் தொடர்பாக என்ன தெரிகின்றது அப்படி என்று சொன்னால், பாராளுமன்ற உறுப்பினர் ராமநாதன் அர்ஜுனா பாராளுமன்றத்தில் வெளியிடுகின்ற அறிக்கைகள், காணொளி மற்றும் சமூக ஊடகங்களில் நேரடியாக ஒளிபரப்புவது இடைநிறுத்தப்படுவதாக சபாநாயகர் ஜெகத் விக்ரமரத்ன கடந்த மாதம் 19ஆம் தேதி பாராளுமன்றத்தில் அறிவித்திருந்தார். அதன்படி எதிர்வருகின்ற 8 அமர்வு நாட்களில் நாடாளுமன்ற உறுப்பினர் ராமநாதன் அர்ஜுனாவினால் நாடாளுமன்றத்தில் முன்வைக்கப்படும் கருத்துக்கள் மற்றும் உரைகளினை நேரடியாக ஒளிபரப்பு செய்வதற்கு சபாநாயகரினால் தடை விதிக்கப்பட்டிருக்கின்றது. இந்த நிலையில் இன்றைய தினம் இடம்பெற்று வருகின்ற பாராளுமன்ற அமர்வின் பொழுது பாராளுமன்ற உறுப்பினர் ராமநாதன் அர்ஜுனா உரையாற்றுகின்ற பொழுது கௌரவ சபாநாயகர் அவர்களினால் மார்ச் 19, 2025 அன்று நாடாளுமன்ற உறுப்பினர் கௌரவ டாக்டர் ராமநாதன் அர்ஜுனாவுக்கு எதிராக பிறப்பித்த உத்தரவின் பேரில் நேரடி ஒளிபரப்பு இடைநிறுத்தப்பட்டுள்ளது என்ற அறிவிப்பு இடம்பெற்றிருந்ததுடன் அவர் உரையாற்றிய பின்னர் தொடர்ந்தும் ஒளிபரப்பு சேவை மீண்டும் இடம்பெற்றிருந்தமையும் குறிப்பிடத்தக்கது. இந்த நிலையில் பார்த்தால் ஏற்கனவே ராமநாதன் அர்ஜுனா இது தொடர்பாகவும் பேசியிருந்தார். ஆனால் இவ்வாறாக ஒரு நாடாளுமன்ற உறுப்பினருடைய உரிமையை பறிப்பது என்பது எந்தளவு தூரத்திற்கு சரி, எந்தளவு தூரத்திற்கு பிழை என்கின்ற மாதிரியாகவும் இப்ப வாத பிரதிவாதங்கள் இடம்பெற்றுக் கொண்டிருக்கின்றன. இந்த வகையில் பார்க்கின்ற பொழுதோ மனித உரிமைகள் ஆணைக்குழுவினுடைய சட்டத்தரணியாக இருக்கக்கூடிய சுபஸ்திகா அருள்லிங்கம் பற்றி இவர் பாலியல் ரீதியான தவறான கருத்துக்களை கூறியிருந்தார். அதனால் தான் இவருக்கு இந்த ஒளிபரப்பு தடை என்கின்ற மாதிரியாக சொல்லப்படுகின்றது. ஆனால் உண்மையில் அவர் அவ்வாறான விடயங்கள் எதையும் தான் தெரிவிக்கவில்லை என்று குறிப்பிட்டிருக்கிறார். அப்ப இனி வருகின்ற 8 நாட்கள்ல இவருடைய அந்த இவர் பேசுகின்ற விடயங்கள் ஒளிபரப்பு தடை செய்யப்பட்டிருப்பது என்பது கூறப்பட்டிருக்கின்றது. ஆனால் இது தொடர்பாக பொறுத்திருந்துதான் பார்க்க வேண்டும். 8 அமர்வுகளுக்கு பிறகும் இந்த தடையை இவர்கள் நீடிக்கப் போகின்றார்களா, இல்லை என்று சொன்னால் பேச செய்ய போகின்றார்களா என்று சொல்லி இன்று நடைபெற்ற அந்த வாத பிரதிவாதங்கள் உங்களுடன். இதில் நீங்கள் இப்ப பார்த்து கொண்டிருப்பது என்ன விடயம் என்று சொல்லி சொன்னால், சபாநாயகர் அவர்களினால் 2025 மார்ச் மாதம் 19ஆம் தேதி அன்று பாராளுமன்ற உறுப்பினர் டாக்டர் ராமநாதன் அர்ஜுனா தொடர்பில் வழங்கப்பட்டிருக்கின்ற உத்தரவின் பிரகாரம் இந்த காட்சிகள் நேரடியாக ஒளிபரப்பப்பட மாட்டாது. ஏனென்று சொல்லி சொன்னால் அவர் பல்வேறுபட்ட சர்ச்சைகளை பற்றி கூறியிருக்கின்றார் என்று சொல்லி இன்றைய தினம் அவர் பேசியிருந்த போது இவ்வாறாக ஒரு விடயத்தை காண்பித்து அவருடைய அந்த உரை யாருக்கும் கேட்காமல் தடுக்கப்பட்டிருந்தது உண்மையில குறிப்பாக கூறக்கூடிய ஒரு விடயமாக இருக்கின்றது. සභාපතිතුමියනි අද දින පැවැත්වෙන මේ අපරාධයකින් උත්පාදිත දේ පිළිබඳව වූ පනත් කෙටුම්පත් සම්බන්ධයෙන් අදහස් ප්‍රකාශ කිරීමට අවස්ථාව සලසා දීම ගැන මා පළමුවෙන් ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන් මේ පනත කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලා ගරු අධිකරණ අමාත්‍යතුමා මේ පනත වඩා කඩිනමින් මේ පාර්ලිමේන්තුවට ගෙනවිල්ලා මේ ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය පියවර ගැනීම පිළිබඳව මමත් එතුමාට විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. මොකද ගරු සභාපතිතුමියනි ඔබතුමිය දන්නවා කරුණාකර අසභ්‍ය වචන භාවිතයෙන් නතර කරන්න මේක උත්තරීතර ආයතනයක්. අසභ්‍ය වචන භාවිතා කරන්න එපා ගරු මන්ත්‍රීතුමා. ඔබතුමාට කතා කරන්න අවස්ථාව දීලා ඉවරයි. මේක අපිට කතා කරන්න කරුණාකර නිහඬ වෙන්න. ආනන්ද ජයපාල මන්ත්‍රීතුමා ඔබතුමා කතා කරන්න. ගරු සභාපතිතුමා වාඩි වෙන්න. නිහඬ වෙන්න. කරුණාකර නිහඬ වෙන්න. සභාපතිතුමියනි මේ දේශපාලන සංස්කෘතියම පේනවා. ගරු සභාපතිතුමියනි ගරු අනුකරණාධික ඇමතිතුමා ගරු සභාපතිතුමියනි කරුණාකර නිහඬ වෙන්න. ගරු පාර්ලිමේන්තුව මන්ත්‍රීවරුනි කරුණාකර නිහඬ වෙන්න. මූලාසනයට ගරු කරන්න. කරුණාකර නිහඬ වෙන්න. හරි මන්ත්‍රීතුමනි සියලුම මන්ත්‍රීවරු කරුණාකර නිහඬ වෙන්න. ඔබතුමාට අවශ්‍ය වෙලාව දීලා තිබුණේ. දැන් කරුණාකර වාඩි වෙන්න. ආනන්ද ජයපාල ඇමතුමා ඔබතුමා කතා කරගෙන. සභාපතිතුමියනි
අපිට පේනවා මේ දේශපාලන සංස්කෘතිය සම්බන්ධයෙන් අපිට ආය අලුතෙන් කියන්න දෙයක් නැහැ මේ පාර්ලිමේන්තුවේම විශේෂයෙන් අපරාධකරුවන්ගේ දේශයක් වුණු මේ රටේ අල්ලස දූෂණය වංචාව මේ මූල්‍ය අවභාවිතාවන් ගහන රාජ්‍යයක් වටවත් වෙච්ච මේ රටට විශේෂයෙන් මං ගරු අධිකරණ අමාත්‍යතුමාට නැවත වතාවක් ස්තුතිවන්ත වෙනවා මේ වාගේ පනතක් මට ස්ටෑන්ඩින් ඕඩර්ස් අනුව කතා කරන්න පුළුවන් ඒ වගේම මෙතුමාගේ ඒ වගේම ඒ නිසා මං ඉදිරි අවස්ථාවකදී මම පැහැදිලි කරන්නම් ඒ පිළිබඳව පැහැදිලි කරන්න. මන්ත්‍රීතුමා ඔබතුමාට අවස්ථාව ලබා දුන්න ඔබතුමා වාඩි වෙන්න. ගරු මන්ත්‍රීතුමා ඔබතුමාලා වාඩි වෙන්න. කරුණා කරලා ඔබතුමා අසුන් ගන්න. අසුන් ගන්න. දැන් ඔබතුමාට අවස්ථාව දුන්නනේ. දැන් ඉඳගන්න. ගරු ආනන්ද විජේපාල ඇමතුමා ඔබතුමාට විනාඩි 17ක් කාලයක් තිබෙනවා. කරුණා කරලා නිහඬ වෙලා ඉඳගන්න. සභා සභාපතිතුමියනි අද දින පැවැත්වෙන මේ අපරාධකින් උත්පාදිත දේ පිළිබඳව වූ පනත් කෙටුම්පත් සම්බන්ධයෙන් අදහස් ප්‍රකාශ කිරීමට අවස්ථාව සලසා දීම ගැන මා පළමුවෙන් ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන් මේ පනත කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලා ගරු අධිකරණ අමාත්‍යතුමා මේ පනත වඩා කඩිනමින් මේ පාර්ලිමේන්තුවට ගෙනවිලා මේ ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය පියවර ගැනීම පිළිබඳව මමත් එතුමාට විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. මොකද ගරු සභාපතිතුමියනි ඔබතුමිය දන්නවා කරුණාකර අසභ්‍ය වචන භාවිතයෙන් නතර කරන්න මේක උත්තරීතර ආයතනයක්. අසභ්‍ය වචන භාවිතා කරන්න එපා ගරු මන්ත්‍රීතුමා. ඔබතුමාට කතා කරන්න අවස්ථාව දීලා ඉවරයි මේක අපිට කතා කරන්න කරුණාකර නිහඬ වෙන්න. ආනන්ද විජේපාල මන්ත්‍රීතුමා ඔබතුමා කතා කරන්න. ගරු සභාපතිතුමියනි ගරු මන්ත්‍රීතුමා වාඩි වෙන්න. නිහඬ වෙන්න. කරුණාකර නිහඬ වෙන්න. සභාපතිතුමියනි මේ දේශපාලන සංස්කෘතියම පේනවා ගරු සභාපතිතුමියනි. ගරු අනුකරණාධිකාරී ඇමතිතුමා ගරු සභාපතිතුමියනි කරුණාකර නිහඬ වෙන්න. ගරු පාර්ලිමේන්තුව මන්ත්‍රීවරුනි කරුණාකර නිහඬ වෙන්න. මූලාසනයට ගරු කරන්න. කරුණාකර නිහඬ වෙන්න. හරි මන්ත්‍රීතුමනි සියලුම මන්ත්‍රීවරු කරුණාකර නිහඬ වෙන්න. ඔබතුමාට අවශ්‍ය වෙලාව දීලා තිබුණේ. දැන් කරුණාකර වාඩි වෙන්න. ආනන්ද විජේපාල ඇමතුමා ඔබතුමා